හෙලෝ, ඉතින් කොහොමද? ඔන්න ඉතින් අපි අලුත් ප්‍රොජෙක්ට් එකක් කරන ගමන් ඉන්නේ, ඉස්සරහට අප්ඩේට් එකක් ගේන්නම් ඒ ගැන. අද කියන්න ආවේ අපි සාමාන්‍යයෙන් අපේ බැක් එන්ඩ් එක ටෙස්ට් කරන්න හොස්ට් කරන්න ඕනේ සර්වර් එක. ඉතින් අපි නෝමලි යූස් කරන්නේ AWS. Programme ඉගෙන ගන්න අය බිගිනර්ස්ලා වල ගොඩක් සාම්පල් ප්‍රොජෙක්ට් කරනවනේ. ඉතින් ඔයාලට පේ කරලා ගන්න බෑනේ සර්වර් එකක්. ඉතින් AWS එකෙන් ඔෆර් කරනවා ෆ්‍රී tier එකක් 12 months. එතකොට ඒකේ ඔක්කොම ෆීචර්ස් වගේ තියෙනවා. ඒ කියන්නේ සමහරක්, ඒ කියන්නේ EC2 සාමාන්‍යයෙන් අපි බැක් එන්ඩ් එකයි ෆ්‍රන්ට් එන්ඩ් එකයි ඩිප්ලොයි කරන්න AWS EC2 instance එකක් යූස් කරන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් ටෙස්ට් කරනකොට යූස් කරන්නේ ඒක. ඉතින් ඔයාලට ඒක up to 30 GB හම්බ වෙනවා ටෙස්ට් කරන්න ලොකු ස්ටෝරේජ් එක. බිගිනර්ස්ලාට ඒ වගේම ප්‍රොජෙක්ට් ටෙස්ට් කරන්න ඔය ෆ්‍රී tier එක යූස් කරන්න පුළුවන්. එතකොට ඔයාලට සිකියුරිටි ග්‍රුප්ස් හදලා ඔක්කොම කන්ෆිගරේෂන් එයාලා දෙනවා මේ ෆ්‍රී tier එකේ up to 12 months. එතකොට ඔයාලට 30 GB හම්බ වෙනවා ෆ්‍රී. ඉතින් try කරලා බලන්න, ප්‍රෝග්‍රෑම් කරන ඔයාලට ගොඩක් වටී. ඉතින් අපි ඉස්සරහට අපේ ප්‍රොජෙක්ට් එකේ කොහොමද වැඩ ටික වුණේ, සර්වර් එක කොහොමද අපි ටෙස්ට් කරේ, ඔක්කොම ඉස්සරහට ගෙන්නම්. ඉතින් ජය වේවා.